හායි කොහොමද ඉතින් ඔයාලට ඔන්න අද මම ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. ඒ තමයි අපි හැමෝගෙම ගෙවල් වල සිංගල් නීඩල් මැෂින් තියෙනවා. අපි ඇඳුම් මහනකට මේ සිංගල් නීඩල් මැෂින් එකට පාවිච්චි කරන මැෂින් ෆුඩ් වර්ග මොනවද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි දැන් බලමු මැෂින් ෆුඩ්. මේ තියෙන සිංගල් නීඩල් මැෂින් ෆුඩ් එක මේක පළු දෙකක් එකට එකතු කර මසා ගැනීම සඳහා භාවිත කරනවා. මේ තියෙන අටින් එකේ පුට් එක අපිට ඒ වගේම 16න් එක කාලේ මැෂින් පුට් ගන්න පුළුවන්. මේ තියෙන කාලේ අවුට්ලයින් පුට් එක. මේ තියෙන ගැදරින් පුට් එක රෙදි කොටසක් රෙඩි කර ගැනීම සඳහා තමයි භාවිත කරන්නේ. මෙන්න මේ පිටිපස්ස හදන ස්ප්‍රින්ග් එක කරකැවීම මගින් අපිට රෙදි ප්‍රමාණය අඩු වැඩි වශයෙන් ගැදරින් කරගන්න පුළුවන්. මේ තියෙන හෙම් ෆුට් එක මේ කටෙන් එකේ හෙම් ෆුට් එකක් අපිට වෙළඳපොලේ අටෙන් එක කාලේ භාගේ හෙම් ෆුට් ලබා ගන්න පුළුවන්. මේ තියෙන ඉන්විසිබල් ෂිපර් ෆුට් එක මම ඉදිරි වීඩියෝ වලදී ඔයාලට ෂිපර්ස් ටයිප් කියලා දෙන්නම්. මේ තියෙන නෝමල් ෂිපර් ෆුට් එක. අපි බලමු කොහොමද මේවා භාවිතා කරලා රෙදි කොටසක් මහගන්නේ කියලා. අපි බලමු දැන් කොහොමද අපට අවශ්‍ය මැෂින් ෆුට් එකක් මැෂින් එකට සවි කරගන්නේ කියලා. අපිට ඇඳුම් මැසීමට අවශ්‍ය මැෂින් ෆුට් එක ගැන මෙන්න මේ විදිහට ෆුට් බාර් එකට තියලා නීඩල් එක අනිවාර්යයෙන්ම යට ගහන්න ඕනේ. නීඩල් එක යට ගහලා ඉවර වෙලා මෙන්න මේ විදිහට ස්ක්‍රූ එකෙන් තද කරගන්න ඕනේ. අපිට අවශ්‍ය මැෂින් ෆුට් භාවිතා කරමින් දැන් රෙදි කොටස් මහගන්නේ කොහොමද කියලා බලමු.
ඉදිරියටත් ඔයාලා මේ වගේ වටින වීඩියෝස් බලන්න කැමති නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒත් එක්කම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. Thank you.